ආයුබෝවන් ඔබට සුබ දවසක් මගේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා මම අද ඔබ හමුවට ආවේ මේ ඉස්සෙල්ලා කළා pencil drawing එකක් කාවඩි නටන මිනිසුන් කියන පාඩම යටතේ ඊළඟට ඒක pastel වලින් වර්ණ කරලා ඔබට කියලා දුන්නා අද මම ඒක දිය සායම් වලින් වර්ණ කරන ආකාරය ඔබට පැහැදිලි කියලා දෙන්නයි මම අද මේ වීඩියෝ එක කරන්නේ මම මුලින්ම කියනවා මේ දිය සායම් වලින් කරනකොට ටුක්ටක් ඇඩ්වාන්ස් විදිහට කරන්න බලනවා මම මොකද 9-10 සාමාන්‍ය පෙළ දරුවන් සඳහා pastel සුදුසුයි ඒ දක්වා pastel වලින් කරාට කමක් නැහැ උසස් පෙළ දරුවෝ ඊට වැඩි අය දිය සායම් වලින් කරනකොට ටුක්ටක් වර්ණ හිම සීමා කරලා කරනවා නම් හොඳයි ඒක ටිකක් ඊට වැඩි ටිකක් ඉහළ මට්ටමකින් කරන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ ගුඩ වර්ණ මත් යොදාගන්නේ නැතුව ඒ නිසා අද ඒ වගේ වීඩියෝ එකක් කරන්නේ කාවඩි නටන මිනිසුන් කියන යටතේ වෝටර් කලර්ස් වලින් වර්ණ කරලා ඔබට ඒ චිත්‍රය අඳින ආකාරය කියලා දෙනවා. ඊට ඉස්සෙල්ලා මම තව පණිවිඩයක් කියනවා මගේ චිත්‍ර පන්ති පැවැත්වෙන්නේ වෙනදා සෙනසුරාදාට පැවැත්ුනේ ඔන්ලයින් ක්ලාස් පැවැත්වනවා මේ කලායතනයක් මගේ ඒ කලායතනයට සම්බන්ධ කරලා මම කරන්නේ. හවස හැම දවස් තියෙන්නේ හවස 6න් පස්සේ. මොකද මේ දැන් දරුවන්ට ඉස්කෝලේ පටන් අරගෙන ඒ නිසා දරුවන්ට දවල් දවසට වෙන ක්ලාස් වැටලා තියෙනවා මේ විෂය ඒ වගේ කලබලෙන් කරන්න පුළුවන් එකක් නෙමෙයි ඒ නිසා මම හවස 6න් පස්සේ ගොඩක් ෆ්‍රී ගෙදර ඉන්නවා දරුවෝ දෙමව්පියොත් ඉන්නවා පොඩි විවේක වගේ ඔය වෙලාවේ ගොඩක් අය මේ ටීවී එහෙම බලන වෙලාවල් ඒ නිසා මම දමාගත්ත හවස මේ 6න් පස්සේ මේ පන්ති පවත්වන්න මේ මට පන්තියට වලට සම්බන්ධ වෙන්න ඕන කෙනෙක් ඉන්නවා නම් මට කතා කරන්න මගේ ටෙලිෆෝන් නම්බර්ස් මේ පහතින් සඳහන් වෙනවා පන්ති තියෙන වෙනස් කරපු පන්ති තියෙන ආකාරයත් මම වෙනස් කරලා සඳහන් කරන්නම් තාම ඉස්සෙල්ලා සඳහන් වෙච්ච ආකාරයටමයි තියෙන්නේ දැන් පන්ති පවත්වන විදිය මම මගේ channel එකේ ආයෙ නැවත දමන්නම් ඊට පස්සේ බලලා එකට සම්බන්ධ වෙන කෙනෙක් ඉන්නවා නම් මට කතා කරන්න. ඊට පස්සේ දැන් මේ වගේම වීඩියෝ එක නරඹන්න අලුත් අයට කියන්න මේක තව අයට ෂෙයා කරන්න. එතකොට තවත් කෙනෙක් ඉගෙන ගන්නවා. ඒ වගේම යාළුවන්ට ෂෙයා කරන්න. ඒ වගේම හංගන්න පුරුදු වෙන්න එපා. තමන් දන්න දේක් තවත් කෙනෙකුට කියන්නයි පුරුදු වෙන්න ඕන. ඒක ඔයාලගේ දියුණුවටත් හේතුවක් වෙනවා. ඒ නිසා කියන්න යාළුවන්ට කියලා මේ වීඩියෝ මේ channel එකෙන් චිත්‍ර ඉගෙන ගන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් ඉගෙන ගන්න. දැන් පාඩම නරඹන්න. බොහොම අපි දැන් කාවඩි නටන මිනිස්සු ඒ කියන එක මේ වෝටර් කලර්ස් වලින් අපි වර්ණ කරමු. මම එකට සූදානම් වෙන්නේ
ඒක තමයි පේන්ටින් එක ඉවර අවසానයි. ඒක මම දැම්මේ වොටර් කලර්ස් වලින් ටිකක් වෙනස් ගොඩයි වර්ණ තෝරගත්තේ නේ. මේක පැස්ටල් එකකින් කරනවා වගේ ටිකක් වර්ණ තෝරගෙන කරේ. බලන්න නැති මං හිතනවා ඒක මේක මේ අඳිනවා වර්ණ ඉහිරිලා යන වෝටර් කලර්ස් ටෙක්නික් එක තමයි දැම්මේ. ওই විදිහට වර්ණ කරන්න පුළුවන්. ඒ වගේ ඕනම මාතෘකාවක් පුළුවන් වර්ණ කරන්න. මේ හරියෙන් මම පසුබිම බර තිබ්බා. පසුබිමේ ගැඹුර තිබ්බා. මෙහින් පසුබිම එළිය කරා. රූප මෙහින් පසුබිම රූප තදට දැම්මා. මෙහින් පසුබිම අඳුරු කරා. අන්න ඒ විදිහට තමයි බැලන්ස් කරගත්තේ චිත්‍රේ වර්ණ මේ මට්ටමින් කරන්න පුළුවන්. ඔයාලා දැන් මේ වගේ පේන්ටින් එකක් කරලා බලන්න. වීඩියෝ එක නරඹුව ඔබට බොහොම ස්තුතියි.